ආයුබෝවන් SL web guru vlog එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Windows God Mode එක ගැන. ඔබ සමහර විට Windows God Mode එක කියන එක ගැන අහලා නැතුව ඇති. ඒක ටිකක් වෙනස් අලුත් දෙයක්. අපි සාමාන්‍යයෙන් Linux operating system එක හා Windows operating system එක compare කරලා බලුවොත් අපිට සාමාන්‍ය Linux operating system එකේදී terminal එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් මුළු server එකම control කරන්න, admin කරන්න. නමුත් Windows operating system එකකදී අපිට එහෙම කරන්න බෑ. අපිට සිදු වෙනවා control panel එක ඇතුළට ගිහිල්ලා විවිධ options වලට යන්න. මේ Windows God Mode කියලා කියන්නේ Windows වල තියෙන සියලුම features, admin tools, auto plays, color management, drivers ආදී විවිධ tools ඔක්කොම එකම තැනකට ගෙනත් පෙන්වන එක. දැන් මම මේ බැලුවොත් එහෙම මම ඉන්නේ Windows God Mode එකේ. මේකේ administrative tools ඔක්කොම තියෙනවා. hard disk format කරන විදිය, defragment කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙනවා auto play කරන්න, backup and restore තියෙනවා, color management තියෙනවා, date and time හදන ඒවා තියෙනවා. ඊට පස්සේ device and printers තියෙනවා, display settings තියෙනවා, ease of access center තියෙනවා, file explore options, file history, fonts, home group, internet options ඔක්කොම තියෙනවා. ඒවා ඉතාමත් පහසුවෙන් list කරලා තියෙනවා. මේ බලන්න block or allow pop-ups, change security settings, change your home page, delete browser history. එක ඉතාමත් පැහැදිලිව list කරලා තියෙනවා. keyboard, language, add language add කරගන්න පුළුවන්. mouse, network and sharing ඔක්කොම තියෙනවා. ඒ වගේම screen save එකක් දාගන්න, theme එක change කරන්න. ඊළඟට අපේ power option ටික තියෙනවා. ඊළඟට region එක වෙනස් කරගන්න, security and maintenance, remote desktop connections ගැන තියෙනවා, sounds, speech recognition system ආදී හැමදේම වගේ ඔබට පේනවා මෙතන තියෙනවා. ඒතර අපිට Windows වල කරන්න ඕන මොනවා හරි admin function එකක් තියෙනවා නම් ඒ හැම function එකේම link එක මෙතන තියෙනවා. ඒතර මෙතන කරලා තියෙන්නේ ඔක්කොම admin functions වල links ටික එක තැනකට අසුරලා තියෙනවා. ඉතාමත් පහසුවෙන් කරගන්න පුළුවන් ආකාරයෙන්. ඉතින් මේ වගේ option එකක් තිබීම ඉතාමත් වැදගත්. ඉතින් අපි කොහොමද මේ option එක activate කරගන්නේ? අපි ඒක බලමු. මුලින්ම මම මේ command එක ගන්නවා. මෙන්න මේක copy කරගන්න ඕන. මම මේක වීඩියෝ එකේ comment section එකට දාන්නම්. මේ copy කරගන්නවා. copy කරලා මට අවශ්‍ය කරන drive එකට ගිහිල්ලා මම අලුතෙන් new folder එකක් හදනවා. new folder එකක් හදද්දී මම folder එකේ name එකට පාවිච්චි කරනවා මම දැන් copy කරගත්ත test එක. දැන් එහෙම කරපු සැනින්ම ඔබට පේනවා මේක දැන් God mode කියලා වෙනස් වෙලා තියෙන්නේ. ඔබ දැන් මේක click කරොත් ඔබට Windows God mode එක open වෙනවා. දැන් ඔබට පේනවා Windows God mode එක open කිරීම කොතරම් පහසුද කියලා. මගේ machine එක Windows 10 operating system එක. මේක Windows 8 වලට 7 වලටත් වැඩ කරනවා. ඔබට මේක test කරලා බලන්න පුළුවන්. ඔබගේ යාළුවන්ව පුදුම කරන්නත් පුළුවන්. මේක ඉතාමත් වැදගත්, ඉතාමත් ප්‍රයෝජනවත් tool එකක් බවට පත් වෙනවා. ඔබ මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න, subscribe කරන්න, මට ඔබගේ අදහස් ලැබෙන්න සලස්වන්න.